ඇස් පියාගෙන දැකපු හීන ඇස් ඉස්සරහම යථාර්ථයක් වෙන දවස වෙනකන් මහන්සි වෙන්න. හීන වලින් ඇහැරිලා ඇත්තටම වැඩ කරපු මිනිස්සුන්ගේ ඇස් කතා කරලා කියනවා ඒ මිනිස්සු නිදි මරපු තරම. මොලේ කෑ ගහලා කියනවා ඒ මිනිස්සු මෙතනට එන්න කල්පනා කරපු තරම. ළමයි, උඹලගේ හීනවල ආසාවන් වල බර කොච්චරක්ද ඒ ගානටම උඹලගේ මහන්සියේ බරත් වැඩි. ළමයි, ගෙදර ප්‍රධානම ආදායම් මාර්ගය උඹ වෙච්ච දවසට උඹට තේරෙයි උඹ දැකපු හීනවලයි උඹ වෙච්ච මහන්සියේයි ආඩම්බරේ තරම. ඒ ආඩම්බරේ විඳින්න මහන්සි වියා. අපි සාන් මල්ලිට බාර දෙමු මේ අලුත් තෑග්ග නේද බියංක? අපේ කම්පැනිට බාර දුන්න තෑග්ග අපි සාන් මල්ලිටත් බාර දෙමු නේ. තාත්තත් ඇවිල්ලා ඉන්නවා ඔන්න අපේ බබි මුදලි මහත්තයා. බලමු මොකද්ද මේ තෑග්ග කියලා. ඔන්න මේ තාත්තම තමයි මේ තෑග්ග ඕපන් කරලා බලන්න යන්නේ. ඔන්න සාන් මල්ලිගේ තෑග්ග දැන් ටික ටික එළියට එනවා. ඔව් තියෙනවා වගේ. උස්සලා ගන්න. ගන්න. ආ හිමීට හිමීට. මේක වදී තැන. යට යට මොකක්. දේ මල්ලි එන්න. නෑ ඔහොම ගන්න බෑ නේ ඔහොම ඉන්න. ඔහොම ඉන්න. උදේ කවුද ඔන්න මගේ වදින්න. හරි හරි. දැන් ගන්න පුළුවන්. වදී බලාගෙන. තව පොඩ්ඩක් ගත්තා නම් හරි. හරි ඔහොම තව චුට්ටක් ගන්න පස්සට ගන්න පුළුවන්. ඊට පස්සේ පෙට්ටිය අරන්. මේක වදී. තව පොඩ්ඩක් මල්ලි ගන්න බයිසිකලේ. මේ මේ පෙට්ටිය ඇදලා ගන්න. ආ හරි බයිසිකලේ දැන් ගන්න මේ පැත්තට සාන් ගන්න මේ පැත්තට. ඔන්න අපි සවින්ද මෝටර් එන්ජින්ස් එකෙන් ගෙනල්ලා දුන්න බයිසිකලේ සාන් මල්ලිට එයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් තමයි අපිට මේකට මුදල් ගෙව්වේ. Brand new zero mileage PCS 2024. සේරම රිමෝට් දෙක මැනුෆැක්චරින් සයිඩ් මිරර්ස් දෙක තියෙනවා. ඔන්න අපි ශාන් මල්ලිට එයාගේ ඩොකියුමන්ට් ටික බාර දෙනවා. අපි මේක රෙජිස්ටර් කරලාම එයාට දෙන්නේ. එහෙනම් ඕන් ජය වේවා මල්ලි. ඔන්න ඔයාලට ඕන නම් අපිට ආරාධනා කරන්න අපි බයිසිකල් ගෙන්නලා දෙනවා. PCX 2025 ගෙනල්ලා දෙනවා මීට පස්සේ එතනින් ඒවා.